I'm Tammy. I'm Richard Pereira. I'm Chanaka Dissanayake. My career started at Trade Promoters in 1990. මං TPL එකට අවුරුදු 30ක් වෙනවා සර්විස් එක. මම 2006 තමයි ට්‍රේඩ් ප්‍රොමෝටර්ස් ආයතනයට ජොයින් වුණේ. I'm proud to be working for three generations. මං TPL එකේ හිටියේ ටෙක්නීෂියන් විදියට. දැන් මම ටෙක්නිකල් මැනේජර් විදියට ඉන්නවා. දැන් ඇත්තටම ලොකු ඒක ආඩම්බරයක් TPL එකෙන් මට හම්බෙච්ච. ට්‍රේඩ් ප්‍රොමෝටර්ස් ආයතනයේ ඩිරෙක්ටර්ස්ලා, මැනේජ්මන්ට් බෝඩ් එක සියලු දෙනාම හොඳ කට්ටියක් තමයි අපි ඉන්නේ. It's been a friendly environment where you can work with and you can approach your superiors anytime, and if you have any issues you can discuss with them, and it's a more warm and friendly environment where you can work. මගේ සර්විස් එකත් එක්ක TPL එකේ ඉන්න තැන බැලුවම ලොකු තැනක ඉන්නවා. ඉන්ටර්නැෂනල් ලෙවල් එකේ ඉහළම තැනක අපි ඉන්නවා. ඒක තමයි මට ඇත්තටම කියන්න පුළුවන් ආඩම්බර. ටීම් එක්සෙන් විදියට ගත්තොත් ගොඩක් කස්ටමර්ස්ලාත් මට කතා කරන්න අවස්ථාව ලැබිලා තියෙනවා. එතකොට ඒක මත ගොඩක් සුහදශීලීව ආශ්‍රය කරන්න ලැබිලා තියෙනවා. ඉතින් මම TPL ආයතනයේ වැඩ කරන වෙලාවේ මට එහෙම අවස්ථාවක් ලැබිච්ච එක ගැන මං ගොඩක් සන්තෝෂ වෙනවා. It's a great achievement and I'm glad to be there when they are celebrating 50 years. මං ඉන්න ලෙවල් එකත් එක්ක බැලුවොත් මං ඉන්න උපරිම ස්කේල් එකේ දැන් මං ඉන්නවා කියලා මට හිතෙනවා. ඉතින් TPL එකට යන උපරිම සර්විස් එක කරන්න තමයි මගේ බලාපොරොත්තුව ඉස්සරහටත් ඉදිරියටත්. ට්‍රේඩ් ප්‍රොමෝටර්ස් ආයතනය අවුරුදු 50ක් තිබුණා වගේම තව ඉස්සරහටත් මීටත් වැඩිය හොඳට හොඳ තැනකට යන්න කියලා අවසාන මගේ ප්‍රාර්ථනාව.